යනවා යන්න. එන්න කියලා මේ කෝපි එක. ඒ වතුර ටික ගෙයි. ඒක වතුර. මොකෝ වලිප්පොල්? මාව ආයේ යවන්න එපා බං ඔය කුණ්ඩවාල වලට. යකෝ මම හાર્ට් පේෂන්ට් කාරයෙකු නිකන් හරි මෙතන හුචස් ගාලා ගියා. කවුද යකෝ මගේ ගෑණි ළමයි බලා ගන්න? උඹද? උඹද බලා ගන්නද උඹ? ඈ බලා ගන්න නෑනේ. අන්න එන්නලු. කෝපි එක දුමුද? උඹ පලයන් එන්නලු අන්න උඹ. මොකද මේ සීන් එක? නේද? දෙන්න මොකද දන්නේ නේද කෑ ගහන්නේ? මේ මේ ඔය මැස්සෙක් මොනාද ඔය තමුසෙලාගේ මේ කොෆි? අපි කැපිචිනෝ දෙකක් ඉල්ලුවා. රස නෑ, රස්නේ නෑ, පෙන නෑ. හදලා තිබුණු කප් දෙක විතරයි අනේ. පෙනෝනේ කියන ඒවා. දැන් මේකයි සර් මං දැක්කා මෑම් සෑහෙන්න වෙලා එහෙම ෆොටෝ එක ගහලා ඉන්නවා. ආ කට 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 දැන් නෑ. ඔව් අනේ මං බීපු ජරාම කොෆි. You. එච්චර කතා මල්ලි ගෙවන්නේ නෑ මේකට අපි. සර් මට කියන්න සර් මේ කොෆි දෙකෙන් මොන කොෆි එකද හරි නැත්තේ කියලා? ඇත්තටම කිව්වොත් කොෆි එක. මේකනේ සර්. ආයෙ පොඩ්ඩක් try කරලා බලමු සර් අපි. මේ බොන්න බොන්න බොන්න. මේ අසල තියෙන මල්ලි මේ පිස්සුනේ මේ අපේ ගෑණිට මල්ලි. ඔව් නෑ නෑ ඔක්කොම ගොන්නේ. මැඩම් මු try කරමු මැඩම්. නෑ ඕන it's okay, it's okay. ඔය ඉතින් ඕකනේ ඉතින් ඔයත් එක්ක කරන්න බැරි. බොන්න. හරි බොන්න බොන්න. මල්ලි මට පොඩි කාලේ ඉඳලා මල්ලි දිවි දෝෂ තියෙනවා. මේක මගේ ප්‍රශ්නයක්. මේක රහයි. මේක ඇත්තටම රහයි. ඔව් මගේ ප්‍රශ්නයක් තියෙන්නේ. එහෙනම් ඔක්කොම ඕකේනේ. එහෙනම් හිමීට බීලා පරිස්සමෙන් යන්න ඕන. හරිද? කෑ ගහන්න නෑ එහෙම හරිද? දැන් දැන් වලට ඇවිල්ලා එහෙම හරි නෑ. හරිද? එහෙනම් ඔක්කොම ඕකේනේ? හරි. ඔයාට උඹට කියන්නේ ඇවිල්ලා පුත්තල බූරුකයි කෑ ගහන්න එපා. මේ උඹේ ගෙදර නෙමෙයි. හරිද? ඒ නිසා පරිස්සමෙන් ඕක බීලා යන්න ඕන. හරිද? දැන් මල්ලි බිල් එකත් අරන් එන්න කියන්න. මොකද ඔය? ඈ? ආ උඹ අද පෙන්නුවනේ. කෑ ගහන්න එපා. ඒක තමයි පෙන්නුවේ. එනු එනු.